අපි කෑම උයද්දි කියනවා මිශ්‍ර කරන්න, කපන්න, උණු කරන්න. මේ වචනවලට කොහොමද රුමේනියානු භාෂාවෙන් කියන්නේ? මේ ඔයාට ගෙන 24 වෙනි පාඩම. කැබලි කපන්න. A toca. කපන්න. A tăia. උණු කරන්න. A fierbe. Bake කරන්න. A coace. මිශ්‍ර කරන්න. A amesteca. තුන පහ දමන්න. එහෙම නැත්නම් සීසන් කරන්න. A condimenta. මනින්න. A măsura. අල. Cartof. ලූණු. Ceapă. සුදු ලූණු. Usturoi. Carrot. Morcov. තක්කාලි. Roșie. මිරිස්. Ardei. පිපිඤ්ඤා. Castravete. වම්බොටු. Vânătă. සහල්. Orez. අද පාඩම ගැන ඔයාගේ අදහස කමෙන්ට් එකක් දාගෙන යන්න.